ICC එකම ඔක්කොම බලාගෙන ඉන්නේ අපි හිතුවට වැඩිය ඒ ඩිරෙක්ටර්ස්ලා ඔක්කොම මේ අපේ ක්‍රිකට් එක බලන් ඉන්නවා. ඒ අතරතුර ඒගොල්ලන් හැමතිස්සෙම අහනවා ඇයි අන්තිම අවුරුදු දෙක තුන අතුරත ලංකාවේ ණයක් ඉල්ලන්නේ නැත්තේ ICC එකෙන්? නැත්තම් හැමදාම ණයෙන් තමයි ගියේ මෙච්චර කාලෙ. Right? ඒක නිසා දැන් මන් දන්නවා දැන් මෙතන අපි ක්‍රිකට් එකත් හොඳට කරගෙන යනවා. ෆිනෑන්ස් එකත් අපේ හොඳටම තියෙනවා. ඉතින් මේකේ ෆිනෑන්ස් එක වැඩි වුණාම මන් දන්නවා මේකේ කවුද මෙතන පිටිපස්සේ ඉන්නේ කියලා. ඉතින් මේකේ මේ ලංකාවේ ක්‍රිකට් එක නැතිකරන්න අපි ඉඩ දෙන්නේ නැහැ. ඉතින් මම කියන්නේ මේකේ අපි හොඳ ලාභයක් ලැබුවා. මේක කවුරු හරි කියනවා නම් මේකේ පාඩුවක් ලැබුවා කියලා. අපි කැමති ඒගොල්ලන් එක මේවා කරන්න. මට නම් කවුරු කිව්වද කියලා මම දන්නේ නැහැ. ඕක තමයි අපි අපේ தත්ත්වය. Thank you. රසුන් ඇෆ්ගනිස්තාන තරගයේ පරාජයෙන් පස්සේ විවිධ මාධ්‍යවලින් විවිධ කතා කිව්වා. දැන් අපි දන්නවා සමහර දේවල් ඔයගොල්ලන්ගේ හිතරි දෙන්න හේතු වෙච්ච බව. හැබැයි ඔයාලට ආදරය කරන ඔයාලත් එක්කම ඉන්න මාධ්‍ය ගොඩක් පිරිසක් ඉන්නවා. මේ සුළුතරයක් මාධ්‍ය තමයි මේ විදිහට විවේචනය කළේ. එතකොට ක්‍රීඩකයෙක් විදිහට සහ නායකයෙක් විදිහට ඔයාට දැනෙච්ච දේ මොකක්ද සහ ඒ මාධ්‍යවලින් ඔයාට ඉල්ලන්න තියෙන්නේ මොකක්ද ක්‍රීඩකයන්? අපි දන්න ක්‍රීඩාවේ දියුණුවට බොහෝ දේවල් කරන්න පුළුවන් ජනමාධ්‍යයට. ඔයාට මොකක්ද නායකයෙක් සහ ක්‍රීඩකයෙක් විදිහට ඉල්ලන්න තියෙන්නේ? මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ මාධ්‍යයට විශේෂයෙන්ම. මොකද මම නායකෙක් වෙන්න කලින් කණ්ඩායමට මෙතන දෙන්න මාධ්‍ය මාර්ගයේ සපෝට් කරා. මොකද මාව කවුරුත්නම් නැති කාලේ මොකද මට මතකයි මම මුලින්ම SSC එකට ඇවිල්ලා මම T20 තරගයේ ලකුණු 100ක් ලබා ගත්තා 6016ක් සමගින්. ඉතින් එතනින් තමයි ගොඩක් කට්ටිය මගේ නම දැනගත්තේ. ඉතින් නැත්තම් ගොඩක් අය දන්නේ නැහැ මම කවුද කියලා. ඉතින් ඒ වෙලාවේ මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා මාර්ගයේ සපෝට් එකක් දුන්න මට මාව ප්‍රචලිත කරන්න. ඉතින් ඒ වගේම තමයි හැම ක්‍රීඩකයෙක්ම. මොකද මුලින්ම ඒ හම්බෙන සපෝට් එකෙන් තමයි ඒගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා ඊට පස්සේ ඒ කණ්ඩායම නියෝජනය කරලා ජාතික කණ්ඩායම නියෝජනය කරන්න ඉන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ වෙලාවේ ඉතාමත් නිහතමානී වගේ කරනවා මාධ්‍ය මට ලබා දුන්න සහයෝගයට. අතරම ලොකු ගෞරවයක් දක්වන්න ඕනේ සමහර අවස්ථාවලදී හිත රිදීන් තිබුණත් ඒවා පැත්තක දාලා අපි ඕන වෙලාවක මම ස්තුතිවන්ත ස්තුති කරනවා. ඒ වගේම සපෝට් එක දෙනවා. මගේ මොන හරි යව්වත් මම කවදාවත් නෑදෑ කියලා නෑ. ක්‍රිකට් සම්බන්ධව තියෙන ඕනම දෙයකට මම ඉදිරියට කතා කරලා දෙනවා මාධ්‍යයෙන්. ඉතින් ඒකට ස්තුතියි. ඒ වගේම කණ්ඩායමේ අනෙක් ක්‍රීඩකයනුත් ස්තුතිවන්ත වෙනුවෙන් කණ්ඩායමේ ක්‍රීඩකයන් වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙනවා අපිට ලබා දුන්න සහයෝගයට. ඉතින් ඉස්සරහටත් මම බලාපොරොත්තු වෙනවා මම කිව්වා වගේ ක්‍රිකට් වලට අර අවශ්‍ය එන්වයරන්මන්ට් එක හදලා දෙන්න. එතකොට අපිට තවත් ඉස්සරහට ක්‍රිකට් එක හොඳට කරගෙන යන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. Thank you. You can go in for a few more questions. First time, please, you can ask.